හායි යාළුවනේ සුබ දවසක් ඔයාලට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද අලුත් විදියට බෝ එකක් හදාගන්නේ කියලා. මේකට අපිට ඕන වෙනවා සෙන්ටිමීටර් 1 පළල satin ribbon. එක කෑල්ලක දිග සෙන්ටිමීටර් 4.5ක් වෙන විදියට කෑලි 16ක් කපා ගන්න ඕන. අපි හදාගත්තේ මැද කොටසනේ. දැන් වටේ ආවරණය කරන්න සෙන්ටිමීටර් 6ක් දිග කෑලි 8ක් ඕන. ඔයාලත් මේ මන්නවන විදියටම කොටස් අරගෙන හදාගන්න. වීඩියෝ එක ස්කිප් නොකර දිගටම මාත් එක්ක රැඳලා ඉන්න. මේ ආකාරයට 4.5 සෙන්ටිමීටර් රිබන් කොටස් දෙකක් එකිනෙක තියලා නවා ගන්න ඕන. ඊට පස්සේ වටේ කවරින් එකට සෙන්ටිමීටර් 6ක් දිග කෑල්ලක් අරගෙන අපි පෙත්ත හදා ගන්න ඕන. එහෙම කරලා ඊට පස්සේ අපි මේක දිග ඇරෙන්නේ නැති විදියට හදා ගන්න ඕන නිසා පුච්ච ගන්නවා. මම මේකට කටරඬුවක් තමයි පාවිච්චි කරේ. ඔයාලට ඕන නම් ටීසරයක් වගේ දෙයකිනුත් මේක කරගන්න පුළුවන්. මේ විදියට තමයි පෙත්තේ අවසාන කොටස එන්නේ. උඩ බෝ කොටස හදා ගන්න අපිට මේන් කෑලි 8ක් ඕනි වෙනවා. දැන් මම මේ 4ක් එකට තියලා මහගන්න තමයි හදන්නේ. ඔන්න ඉතින් පෙති 4 ඇමුණුවට පස්සේ මේ විදියට තමයි එන්නේ. මේකේ වැඩි නූල් කෑලි එහෙම තියෙනවා නම් ඒ ඔයාලා පුච්ච ගන්න. දැන් මම මේකට මුතු අමුණ ගන්න යන්නේ. ඉතින් මේ ආකාරයට ඔයාලා මුතු අමුණ ගන්න එකින්ක. මේකට ඕනි වෙනවා මිලිමීටර් 3 සයිස් මුතු. මම ඒව තමයි ගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් ඒකට මිලිමීටර් 4 උනත් පාවිච්චි කරන්න. ඔන්න ඉතින් මේ ආකාරයට තමයි බෝ එකේ උඩ කොටස හදාගන්නේ. මේ වගේ කොටස් දෙකක් ඕනි වෙනවා අපිට බෝ එකේ හැඩය ගන්න. ඔයාලා නූල දාද්දී ඇතුලේ රවුම් වලින් නූල දාන්න. මොකද එතකොට අර මෙහුම් පාරවල් එහෙම පිටට පේන්නේ නැහැ. ඒක නිසා
මේ තියෙන්නේ මම හදාගනිපු කොටස් දෙක. ඊළඟ කොටස හදාගන්න මට ඕනි වෙනවා අඟලේ satin ribbon. ඒක මම දිග ගත්තේ 18.5 cm. රෙඩ් කලර් එකත් එක්ක වයිට් කලර් එක යන නිසා තමයි මම මේ පාට ගත්තේ. ඔයාලට කැමති පාටක් ඉතින් ගන්න පුළුවන්. ඊට පස්සේ රිබන් එකේ දෙපැත්ත පුච්ච ගන්න. දැන් මම නවන විදියටම ඔයාලත් මේ ආකාරයට නවා ගන්න. මම දැන් බෝ එකක් හදන්නයි යන්නේ. දැන් රිබන් කොටස් දෙකම එකට එකතු කරලා හොඳට ගැට ගහගන්න. නැත්නම් ඒක ලිහෙනවා. මේ ආකාරයට මම හොඳින් ඔතා ගත්තා. ඔතාගෙන ඊට පස්සේ නූල ඇතුලෙන් යවලා හොඳින් ගැටයක් ගහගන්න. ඉතින් මේ තියෙන්නේ මම හදාගනිපු බෝ එක. වැඩි නූල් කොටස් තියෙනවා නම් මේ වගේ පුච්ච ගන්න. යටම ලේයර් එක හදාගන්න ඕන වෙනවා සෙන්ටිමීටර් 4 පළල රිබන් එක. ඒක 19.5ක් දිගයි. එයින් කෑලි දෙකක් ඕනි බෝ එක හදාගන්න. ඉතින් මේ තියෙන්නේ සෙන්ටිමීටර් 1 පළල රිබන් එක. ඒකේ සෙන්ටිමීටර් 3 කොටස් දෙකක් ඕනි. මම අර කලින් හදාගන්නේ බෝ කොටස් දෙක අලව ගන්න. ඇලවෙන්න කිසියම් වෙලාවක් යන නිසා තමයි මම මේක මුලින්ම අලව ගන්න හදන්නේ. අපි මේක අලවලා ඊට පස්සේ යටම ලේයර් එකේ බෝ එක හදමු. දැන් මම මේ කොටස හදාගෙන ඉවරයි. දැන් මම යටම ලේයර් එක හදාගන්න යන්නේ. ඉතින් මේකේ දෙපැත්ත හොඳින් පුච්ච ගන්න. ඊට පස්සේ මේ ආකාරයට දෙපැත්ත නවා ගන්න ඕන. කලින් බෝ එකට වඩා මේකේ පොඩි වෙනසක් කරන නිසා වීඩියෝ එක ස්කිප් නොකර දිගටම බලන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා.
මම දැන් මේ කොටස හදාගෙන ඉවරයි. ඊළඟට ඕනි අලව ගන්න. ඉතින් ඔයාලත් මේ පිළිවෙලටම අලව ගන්න. ඉතින් ඔයාලා අලවද්දි හොඳට මේවයි ගංගාල අලව ගන්න, නැත්නම් පස්සේදී ගැලවෙන්න පුළුවන්. දැන් මං හදන්නේ මේක ඔත්තා ගන්න. ඉතින් මේකට මම ගත්තේ සෙන්ටිමීටර් 1 පළල satin ribbon එක. ඔයාලට satin ribbon එක නැත්නම් gross grain එක ගන්නත් පුළුවන්. මම මේ හදන්න යන්නේ සාරි කට්ටක්. ඉතින් ඔයාලට පුළුවන් මේක සාරි පින් වලට වගේම කොණ්ඩ බෝල් වලටත් පාවිච්චි කරන්න. සමහරවිට පුළුවන් මේවා කොණ්ඩ කටු වලටත් පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට කැමති විදියකට පින් එක හෝ hair clips එක හෝ බෝල් එක අමුණ ගන්න. දැන් මේකට මැදට චූටි බටන් එකක් අලව ගන්න නිසා මම මේකට ගත්තා චූටි බටන් එකක්. ඔයාලට කැමති ඕනෙම ඩිසයින් එක බටන් එකක් ගන්න පුළුවන් මේකට. ඔන්න ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම හදාගන්න බෝ එකේ ෆයිනල් ලුක් එක. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ලස්සන බෝ එකක් ගෙදරදීම හදලා බලන්න. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්. මතක ඇතුව channel එකත් subscribe කරලා තියාගන්න. ඊට පස්සේ ඔයාලට දිගටම මේ වගේ ලස්සන නිර්මාණ බලන්න පුළුවන්. bye bye.